හොඳයි සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. අද අපි බලන්න යන්නේ බොහොම පහසු සහ 100%ක් සාර්ථකව අතු කැබැල්ලක් මුල් අද්දවා ගැනීමේ ක්‍රමයක් පිළිබඳවයි. මේ ක්‍රමය මගින් අපිට අතු මගින් පැලවෙන ඕනෑම ශාකයක් මුල් අද්දවා ගැනීමේ හැකියාවක් තිබෙනවා. අපි කිසිම රසායනික ද්‍රව්‍යයක් විශේෂයෙන්ම රසායනික හෝමෝන භාවිතා කිරීමක් සිදු කරන්නේ නැහැ. ඒ වගේම අතු කැබලි ඉක්මනින් මුල් අද්දවා ගැනීමට සහ මුල් ඇද්ද වූ අතු කැබලි වලින් ඉක්මන් ඵලදාවක් ලබා ගැනීමට සුදුසුම ක්‍රමයක් විදිහට මේ ක්‍රමය හඳුන්වා දෙන්න පුළුවන්. අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා මේ වගේ පොලිතීන් බටයක්. මේ පොලිතීන් බටය සාමාන්‍යයෙන් අඟල් 10ක් පමණ දිග පොලිතීන් බටයක් විය යුතුයි. මීට අමතරව අපිට කොහුබත් අවශ්‍ය වෙනවා. අපි කොහුබත් යම්කිසි ප්‍රමාණයකට තෙත් කර ගැනීමක් සිදු කරන්න ඕනේ මේ සඳහා යොදා ගැනීමේදී. මේ තියෙන්නේ තෙත් කරගත් කොහුබත් අනවශ්‍ය ප්‍රමාණයට තෙත් කර ගැනීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් වතුර රැඳී පවතින ප්‍රමාණයට තිබීම ප්‍රමාණවත් වෙනවා. මීට අමතරව රෙදිපටි කැබලි දෙකක් අවශ්‍ය වෙනවා කුඩා ප්‍රමාණයේ. රෙදිපටි වෙනුවට නූල් හෝ පොලිතීන් පටි උනත් භාවිතා කරන්න පුළුවන්. මම අද මේ මුල් ඇද්දවීම සඳහා යොදා ගන්න ලබන්නේ ලෙමන් දෙහි අතු කොටසක්. අපි තෝරා ගන්න අතු කැබැල්ලේ දැනට මල් හෝ ඵල නැති කොටසක් විය යුතුයි. ඒ වගේම ඊටමත් ලපටි නොවන නිරෝගී අතු කැබැල්ලක් විය යුතුයි. තවත් කියනවා නම් මේ අතු කැබැල්ලේ සාමාන්‍ය ප්‍රමාණය ඝනකම පැන්සර්ක ප්‍රමාණයකට සමාන වීම වඩා වැදගත් වෙනවා. මේ ක්‍රමය ඇත්ත වශයෙන්ම මව් ශාකයට සම්බන්ධව තිබියදීම අතු කැබලි මුල් අද්දවා ගැනීමේ ක්‍රමයක් නිසා මූලික ක්‍රියාකාරකමින් පසුව නැවත නැවතත් අතු කැබැල්ල නඩත්තු කිරීමේ අවශ්‍යතාවයක් මතුවෙන්නේ නැහැ. අවසාන වශයෙන් මුල් ඇද තිබෙන අතු කැබැල්ල ශාකයෙන් වෙන් කර ගැනීමක් තමයි අපිට කරන්න ඉතුරු වෙන්නේ. අපි බලමු දැන් මේ අතු කැබැල්ල මුල් අද්දවා ගැනීමේ මූලික පියවර විදිහට කුමක්ද කළ යුතු වන්නේ කියලා. මුලින්ම අපි අතු කැබැල්ලේ පහළ කොටසේ තිබෙන අනවශ්‍ය පත්‍ර කිහිපයක් ඉවත් කර ගැනීම සිදු කරනවා. පත්‍ර ඉවත් කර ගැනීමෙන් පස්සේ අපි මේ අතු කැබැල්ලේ අඟලක් පමණ උසට පොතු වලයක් ඉවත් කර ගැනීම සිදු කරනවා. විශේෂයෙන් පොත්ත පමණයි ඉවත් කරගත යුතු වන්නේ. අනවශ්‍ය ලෙස ගැඹුරට කැපුම් සිදු කිරීමෙන් වැළකීමට වග බලා ගත යුතුමයි. වීඩියෝ නරඹන අතරතුරේ මේ වගේ දැනුම ලබා දෙන වීඩියෝස් තව තවත් ඔබට දැක බලා ගැනීමට පහළ තිබෙන subscribe බටන් එකත් ක්ලික් කරන්න කියලා මතක් කරනවා. මෙන්න මේ ආකාරයට අපි පොතු වලේ පමණක් අතු කැබැල්ලෙන් ඉවත් කර ගැනීම සිදු කරනවා. මෙන්න මේ ආකාරයට අතු කැබැල්ලේ වටෙන්ම පොතු වලයක් ඉවත් කර ගැනීම සිදු කළ යුතුයි. ඉන්පසු පොලිතින් බට කැබැල්ල අතු කැබැල්ලේ ඉහළ කොටසෙන් ඇතුල් කරලා අපි කැපුම යොදාගත් ප්‍රදේශයට රැගෙනීමක් සිදු කරනවා. මේ ආකාරයෙන් පහළට ගෙන පොලිතීන් බට කැබැල්ල අපි කැපුම සිදු කළ ස්ථානයට අඟල් 2ක් පමණ පහළින් අතු කැබැල්ලට තදින් හිරවනසේ ගැට ගසා ගැනීමක් සිදු කරනවා.
පොලිතීන් බටය අතු කැබැල්ලට ගැට ගසා ගැනීමෙන් පසුව මෙන්න මේ ආකාරයට තමයි දිස් වෙන්නේ. ඉන්පසු අපි මේ පොලිතීන් බටය ඇතුළට කොහොබත් පුරවා ගැනීමක් සිදු කරනවා. අපි කලින් තෙත් කර සකසාගත් කොහොබත් මෙන්න මේ ආකාරයට අපි අතු කැබැල්ලේ පොතු වලේ ඉවත් කරගත් ප්‍රදේශයේ වැසෙන පරිදි හොඳින් එක් කර ගැනීමක් සිදු කරනවා. මේ ආකාරයට පොලිතීන් බටය ඇතුළට කොහොබත් පුරවා ගැනීමෙන් පසුව කොහොබත් හොඳින් පහළට තෙරපෙන ආකාරයට තද කිරීමක් සිදු කළ යුතුයි. ඒ ආකාරයට තද කර ගැනීමෙන් පසු අපි පොලිතීන් බටය ඉහළ කෙරවලත් හොඳින් වැසී යන පරිදි අපි කලින් සකසාගත් රෙදි පටි කැබැල්ලෙන් හොඳින් ගැට ගසා ගැනීමක් සිදු කරනවා. මේ කොහොබත් අතරට වැසි ජලය හෝ වෙනත් ජලය ඇතුල් වීම වැළැක්වීමට අපි පොලිතීන් බටය ඉහළ කෙරවලත් හොඳින්ම වසා ගැනීමක් සිදු කරගත යුතුයි. සාමාන්‍යයෙන් දින 21ක කාලයකදී අපිට මේ කොහොබත් අතරින් මුල් දැක ගැනීමේ හැකියාවක් තිබෙනවා. නමුත් සාමාන්‍යයෙන් මාසයක පමණ කාලයක් අපි අතු කැබැල්ල වෙන් කර ගැනීම සඳහා තබා ගත යුතුයි. මේ තියෙන්නේ මාසයකට පමණ කලින් මුල් ඇද්දවීම සිදු කරන ලද අතු කැබැල්ලක්. අපිට මෙහි හොඳින්ම මුල් දැක ගැනීමේ හැකියාවක් තිබෙනවා. අපිට මේ මුල් ඇද්ද වූ කොටස මව් ශාකයට සම්බන්ධ වන ස්ථානයෙන් කපා ඉවත් කර වෙනම ශාකයක් විදිහට වෙනත් ස්ථානයක වර්ධනය කර ගැනීමේ හැකියාවක් බොහොම පහසුවෙන්ම තියෙනවා. මේ ආකාරයෙන් අපිට පොලිතීන් කොටස ඉවත් කර කොහොබත් සමගම වෙනත් පෝච්චියක හෝ භූමියේ ඉඳවා ගැනීමේ හැකියාවක් තිබෙනවා. අපි බලමු මෙම කොටසේ කොහොමද මුල් ඇදීම සිද්ධ වෙලා තියෙන්නේ කියලා. මම මේ කොටසේ කොහොබත් ඉවත් කර පෙන්වන්නම් ඔබට මුල් ඇදීම සිදුවෙන ස්ථානය සහ මුල් ඇදීම සිදුවන්නේ මොන වගේ ආකාරයකටද කියන එක ගැන. ඔබට පේනවා ඇති වැඩි වශයෙන්ම මුල් ඇදීමක් සිදු වෙලා තියෙන්නේ අපි කැපුම සිදු කළ ප්‍රදේශයෙන් බව. මේ ක්‍රමය කෘෂිකර්මයේදී අපි හඳුන්වනවා වායව අතු බැඳීම. එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා යා ලේයරින් කියන එක ගැන කියලා. ඔබත් අනිවාර්යයෙන්ම මේ ක්‍රමය නිවසේදී අත්හදා බලන්න. ඔබගේ අතු කැබලි මුල් ඇද්දවීමේ අවස්ථාවවලදී මේ ක්‍රමය යොදා ගන්නවා නම් ඔබට වඩාත් පහසුවෙන් අතු කැබලි මුල් අද්දවා ගැනීමේ හැකියාවක් තිබෙයි. බොහොම ස්තුතිවන්ත වෙනවා සියලු දෙනාටම වීඩියෝ අවසාන වන තෙක් නැරඹුවාට. ඔබේ තිබෙන අදහස් සහ යෝජනා පල්ලෙහින් කමෙන්ට් කරන්න කියලාත් අනිවාර්යයෙන්ම මතක් කර සිටිනවා. ඒ වගේම අපේ channel එකට සහාය දැක්වීමක් වශයෙන් මේ වීඩියෝ එක වගේම අනිත් වීඩියෝත් නරඹන්න අපේ channel එක subscribe කරන්න.